අප සමග රීසේල් කිරීමට එකතු වීම සම්බන්ධව අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. ඔබ ලබා ගන්න ඕඩර්ස් සිස්ටම් එකට එන්ටර් කරන්න අපගේ රීසේල් සයිට් එකට පිවිසෙන්න. අපි ඔබට WhatsApp ඔස්සේ ලබා දෙන පාස්කෝඩ් එක ඇතුළත් කර මේ විදිහට ලොගින් වෙන්න. අප සතුව තිබෙන ප්‍රොඩක්ට් මේ විදිහට සියල්ලම බලාගත හැකිය. මේ තියෙන්නේ මෙම ප්‍රොඩක්ට් එක අපි ඔබට ලබා දෙන රීසේල් මිල. යම් ප්‍රොඩක්ට් එකේ විස්තර බලා ගැනීමට view details මත ක්ලික් කරන්න. මීට අමතරව ප්‍රොඩක්ට් පිළිබඳ වැඩි විස්තර දැන ගැනීමට අපව කන්ටැක්ට් කරන්න. අපේ කණ්ඩායම ඔබට සහාය වීමට සූදානම්ව සිටිනවා. මේ භාණ්ඩයේ පින්තූර ඔබට තනි තනිව හෝ එකවර ඔබගේ දුරකථනයෙන් හෝ පරිගණකයට ඩවුන්ලෝඩ් කරගත හැකිය. ඒ වගේම අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එකද එකවර කොපි කරගත හැකිය. මේ තිබෙන්නේ අපේ ප්‍රොඩක්ට් ස්ටොක් පිළිබඳ විස්තර. වෙළඳපොළ ඉල්ලුම සැපිරීමට අවශ්‍ය තරම් තොග අප සතුව සෑම විටම තිබෙනවා. අලුත් ඕඩර් එක ප්ලේස් කිරීමට මෙම ප්ලේස් ඕඩර් බටන් එක ක්ලික් කරන්න. මෙහි ඔබගේ ඕඩර් එක පිළිබඳ සියලුම විස්තර ඇතුළත් කරන්න. කස්ටමර්ගේ නම, කස්ටමර්ගේ ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් දෙකක්. අනිවාර්යයෙන්ම ෆෝන් නම්බර් දෙකක් ඇතුළත් කරන්න. මෙය රිටර්න් අවම කිරීමට උපකාරී වේ. අයිටම් එකේ ක්වොන්ටිටි එක, අයිටම් කෝඩ් එක, අයිටම් එක ඔයාලා සේල් කරන ප්‍රයිස් එක. මේ විදිහට ප්‍රයිස් එකක් එන්ටර් කරාම ඔයාලගේ ප්‍රොෆිට් එක යටින් බලා ගන්න පුළුවන්. Your reseller code එක ඔයාලට අදාළ ඔයාලගේ reseller code එක අපගේ WhatsApp සපුවේට මැසේජ් එකක් දමා ඇඩ්මින්ගෙන් ලබා ගන්න. ඒ වගේම ඩෙලිවරි චාර්ජ් එක ඩෙලිවරි චාර්ජ් ලිස්ට් එකෙන් බලා මේ විදිහට ඇතුළත් කරගන්න. අයිටම් එක පිළිබඳ ස්පෙෂල් නෝට් එකක් තිබෙනවා නම් මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. අයිටම් එකේ කලර් එක, අයිටම් එක ඉක්මනට යවන්න ඕන අර්ජන්ට් වැනි දේ ටයිප් කර ස්පෙෂල් නෝට් එකට ඇතුළත් කරන්න. එවිට ඔයාලගේ සමරියක් වශයෙන් මුළු ගාන පෙන්නනවා. ටෝටල් බිල් එක 1950ක් වශයෙන් තමයි මෙහිදී බලාගත හැකි වෙන්නේ. මේ විස්තර ඔක්කොම හරිනම් මෙම ටික් එක දමා ඕඩර් එක කන්ෆර්ම් බව සටහන් කරන්න. ඉන් අනතුරුව සබ්මිට් ඕඩර් ලබා දෙන්න. එවිට ඔබේ ඕඩර් එක නිවැරදිව අපගේ සයිට් එකට ලැබෙනු ඇත. අයිටම් එකකට වඩා ඕඩර් කරන්නේ මෙන්න මේ විදියටයි. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ක්වික් ඇඩ් කියලා. ක්වික් ඇඩ් මත ක්ලික් කර ඔයාලා විකුණන මිල සඳහන් කරන්න. එය අපි දෙන රීසේල් මිලට වඩා වැඩි විය යුතුය. ඉන් අනතුරුව ඇඩ් මත ක්ලික් කරන්න. දැන් ඔයාලා මෙතනින් උඩට ගියාම බලා ගන්න පුළුවන් add to cart option එක. මෙහිදී ඔබ ඕඩර් කරපු අයිටම් දෙකම බලා ගන්න පුළුවන්. ඉන් අනතුරුව ඔබගේ ඕඩර් එක පිළිබඳ සියලුම විස්තර නැවත ඇතුළත් කරන්න. ඇතුළත් කර ඕඩර් එක කන්ෆර්ම් යනුවෙන් සඳහන් කර submit cart order 2 items මත ක්ලික් කරන්න. එවිට ඕඩර් එක සක්සස්ෆුලි සම්පූර්ණ වේ. අප සමග වැඩ කිරීම පිළිබඳ ඔබට ස්තුතියි.